ආයුබෝවන් මගේ යාළුවෝ හැමෝටම. ඉතින් ඔන්න මම ඔයාලට අදත් අලුත් පාඩමක් අරගෙන ආවා. ඊට කලින් කියන්න ඕනේ අපිත් එක්ක අද අලුතින් යාළුවෙක් එකතු වෙනවා නම් ඔයාලා මුලින්ම කරන්න ඕනේ මොකද්ද? අපේ මේ වැඩසටහනට කලින් පළවෙනි පාඩම් ටික බලන්න. මුලින් ඉඳලා පිළිවෙලට බලාගෙන ඉන්න. ඉතින් මේ වෙනකන් කරලා තියෙන හැම පාඩමකම links ටික පල්ලෙහා description එකේ මම ඔයාලට පිළිවෙලට දීලා තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් මුලින් ඉඳලා පිළිවෙලට අපිත් එක්ක එකතු වෙන්න. එහෙනම් වෙනද වගේම ගොඩක් සරල පොඩි වාක්‍ය ටිකක් කියලා දෙනවා. අපි එහෙනම් වැඩි වෙලා ගන්න නැතුව ඉක්මනට බලමු අද ඉගෙන ගන්න යන්නේ අලුත් වාක්‍ය ටික මොනවද කියලා. එහෙනම් අපි බලමු අද මුල්ම වාක්‍ය විදිහට මොකද්ද තියෙන්නේ? Would you like to drink fruit juice? Would you like to drink fruit juice? ඒ කියන්නේ මොකද්ද? ඔයා පළතුරු බීම බොන්න කැමතිද? Would you like to drink fruit juice? ඒ කියන්නේ ඔයා පළතුරු බීම බොන්න කැමතිද? Would you like to drink? ඒ කියන්නේ ඔයා බොන්න කැමතිද? Would you like to eat? ඒ කියන්නේ ඔයා කන්න කැමතිද? Would you like to dance? ඒ කියන්නේ ඔයා dance කරන්න කැමතිද? Would you like to run? ඒ කියන්නේ ඔයා දුවන්න කැමතිද? ඔය විදිහට ඔයාලට would you like to කියලා කැමති දෙයක් අහන්න පුළුවන් මොන හරි දෙයකට කැමතිද කියලා අහනකොට. එහෙනම් fruit juice කියලා කියන්නේ මොනවද? පළතුරු බීම. අපෝසරයක් බලන්න. Would you like to drink fruit juice? ඒ කියන්නේ ඔයා පළතුරු බීම බොන්න කැමතිද? තව එකක් මම ඔයාලට මේකෙදි කියන්න. සාමාන්‍යයෙන් මම ඔයාලට කලින් කියලා දීලා තියෙන්නේ do you like to drink කියලා අහන්නේ කොහොමද කියලා. හැබැයි මේකෙදි මම would you like to drink කියලා දෙනවා. ඉතින් ඒක ගොඩක් හිතන්න යන්න එපා. මෙහෙම දාදී ගොඩක් ලස්සනයි. would you like to drink කියලා ඇහුවම ටිකක් ලස්සනයි. ඉතින් ඒක නිසා තමයි මම මේ would කියන එක දාලා ඔයාලට කියලා දුන්නේ. ඔයාලා මේ would එක ගැන ගොඩක් හිතන්න යන්න එපා. ඒක ලේසි. මම ඔයාලට ඉස්සරහ පාඩම් වලදී would එක දාලා ප්‍රශ්න අහන්න වාක්‍ය කියන්න ගොඩක් දේවල් කියලා දෙන්නම්. ඉතින් දැනට ඔයාලා චුට්ටක් මේක පුරුදු වෙලා ඉන්න. would එක දාලා ප්‍රශ්න අහන්න පුළුවන්. would you like to drink? would you like to go? would you like to run? අන්නේ විදිහට ඔයාලට කැමති දෙයක් කියන්න පුළුවන්. ඉතින් ওই විදිහටම would එක දාලා පොඩි අයටත් මේ විදිහට ප්‍රශ්න අහන්න කියලා දෙන්න. එහෙනම් අපි බලමු ඊට පස්සේ තියෙනවා yes I like it so much thank you. yes I like it so much thank you. ඒ කියන්නේ මොකද? ඔව් මම ගොඩක් කැමතියි. ස්තුතියි. yes ඔව් I like it so much. ඒ කියන්නේ මම ඒකට ගොඩක් කැමතියි. I like it so much. එහෙනම් I like it so much කියලා කියන්නත් පුළුවන්. එහෙම නැත්නම් I like it very much කියලා කියන්නත් පුළුවන්. so much කියන්නේ ගොඩක් කැමතියි කියලා කියනකොට so much ඒ කියන්නේ ගොඩක්. very much කියලා කියන්නේත් ගොඩක් කියලා කියද්දි. ඉතින් ඔයාලට I like it so much කියලා කියන්නත් පුළුවන්. එහෙම නැත්නම් I like it very much කියලා කියන්නත් පුළුවන්. so much කිව්වත් very much කිව්වත් එකෙන් කියන්නේ ගොඩක් කියන එක. I like it so much කියලා කියන්නත් පුළුවන්. එහෙනම් I like it very much කියලා කියන්නත් පුළුවන්. මම මේකෙදි කියලා තියෙන්නේ I like it so much. හැබැයි ඔයාලට very much කියන්න ඕන නම් කවන්නේ එහෙම කියන්නත් පුළුවන්. I like it very much කියලා කියන්නත් පුළුවන්. එහෙනම් yes I like it very much thank you. ඒ කියන්නේ ඔව් මම ඒකට ගොඩක් කැමතියි. ස්තුතියි. yes I like it so much thank you. ඒ කියන්නේ ඔව් මම ගොඩක් කැමතියි. ස්තුතියි. thank you කියලා කියන්නත් පුළුවන්. එහෙම නැත්නම් thanks කියලා කියන්නත් පුළුවන්. ඉතින් එහෙනම් ලේසි වාක්‍යයක් ඒකත්. ඊට පස්සේ තියෙනවා පවිත්‍රා can I know something? පවිත්‍රා can I know something? ඒ කියන්නේ පවිත්‍රා මට දෙයක් දැනගන්න පුළුවන්ද? පවිත්‍රා can I know something? ඒ කියන්නේ මට දෙයක් දැනගන්න පුළුවන්ද? can I know? ඒ කියන්නේ මට දැනගන්න පුළුවන්ද? can I write? ඒ කියන්නේ මට ලියන්න පුළුවන්ද? can I read? ඒ කියන්නේ මට කියවන්න පුළුවන්ද? එහෙනම් can කියන එක දාලත් ඔයාලට ප්‍රශ්න අහන්න පුළුවන් මොන හරි දෙයක් කරන්න පුළුවන්ද කියලා අහනකොට. can I know something? ඒ කියන්නේ මට දෙයක් දැනගන්න පුළුවන්ද? පවිත්‍රා can I know something? ඒ කියන්නේ පවිත්‍රා මට දෙයක් දැනගන්න පුළුවන්ද? එහෙනම් ඒ වාක්‍යයත් ගොඩක් ලේසි. ඊට පස්සේ කියනවා what do you want to know Sachithra? what do you want to know Sachithra? ඒ කියන්නේ මොකද? ඔයාට මොනවද දැනගන්න ඕනේ Sachithra? what do you want to know? what do you want to know? ඒ කියන්නේ මොනවද ඔයාට දැනගන්න ඕනේ? what do you want to know කියන්නත් පුළුවන්. එහෙම නැත්නම් මේක කෙටියෙන් what do you wanna know කියලා අහන්නත් පුළුවන්. want to කියන එක කෙටි කරලා wanna කියලා අහන්න පුළුවන්. what do you wanna know? ඒ කියන්නේ ඔයාට මොනවද දැනගන්න ඕනේ? ඉතින් ඔයාලට මේක පොඩ්ඩක් අමාරු නම් මේ විදිහට what do you want to know කියලා මුලින්ම පුරුදු වෙන්න. ඉතින් එහෙනම් ආපහු බලන්න. what do you want to know Sachithra? what do you want to know Sachithra? ඒ කියන්නේ මොකද? ඔයාට මොනවද දැනගන්න ඕනේ Sachithra? ඊට පස්සේ කියනවා are you going to temple tomorrow? are you going to temple tomorrow? ඒ කියන්නේ මොකද? ඔයා හෙට පන්සල් යනවද කියලා තමයි මේ අහලා තියෙන්නේ. are you going to temple? ඒ කියන්නේ ඔයා පන්සල් යනවද tomorrow? ඒ කියන්නේ හෙට. මේ tomorrow ඉස්සරහින් on tomorrow එහෙම දාන්නේ නැහැ. කොහොමද දාන්නේ? are you going to temple tomorrow? එකම අහන්න. are you going to temple tomorrow? ඒ කියන්නේ ඔයා හෙට පන්සල් යනවද? මේකත් ඔයාලා දන්න ලේසි වාක්‍යයක්.
ඊට පස්සේ කියනවා yes I hope to go. yes I hope to go. ඒ කියන්නේ ඔව් මම යන්න ඉන්නේ. yes I hope to go. ඒ කියන්නේ ඔව් මම යන්න ඉන්නේ. යන්න හිතාගෙන ඉන්නවා නම් hope කියන එක දාලා ඔයාලට කියන්න පුළුවන් මොන හරි දෙයක් කරන්න ඉන්නේ කියලා කියද්දි yes I hope to go. ඒ කියන්නේ ඔව් මම යන්න ඉන්නේ. yes I hope to do. ඒ කියන්නේ ඔව් මම කරන්න ඉන්නේ. yes I hope to play. ඒ කියන්නේ ඔව් මම සෙල්ලම් කරන්න ඉන්නේ. අන්න ඔය විදිහට ඔයාලට පුළුවන් hope to කියන එක දාලා මේ විදිහට කැමති දෙයක් කරන්න මොන හරි දෙයක් කරන්න ඉන්නවනම් ඒ කියන්නේ මේ විදිහට කියන්න පුළුවන්. මේකේ තියෙනවා එහෙනම් yes I hope to go. ඒ කියන්නේ ඔව් මම යන්න ඉන්නේ. yes I hope to go. ඒ කියන්නේ ඔව් මම යන්න ඉන්නේ. ඊළඟ එක තමයි I also like to go to temple. May I come with you? I also like to go to temple. May I come with you? මම චුට්ට කියලා දෙන්න. I also ඒ කියන්නේ මමත් උත් කියලා කියද්දි also කියන එක දාන්න පුළුවන්. එහෙම නැත්නම් to කියන එකත් දාන්න පුළුවන්. ඉතින් මෙතනදී ගොඩක් ලස්සනයි also කියන එක දැම්මම කොහොමද? I also ඒ කියන්නේ මමත් like to go to temple. ඒ කියන්නේ පන්සල් යන්න කැමති. May I come with you? මාත් ඔයත් එක්ක එන්නද? I also like to go to temple. ඒ කියන්නේ මමත් පන්සල් යන්න කැමති. May I come with you? ඉතින් මේ කියන එක දාලා අපිට කාගෙන් හරි මොන හරි ප්‍රශ්නයක් අහන්න පුළුවන්. ටිකක් මමත් එන්නද? මමත් ආවට කමක් නැද්ද? ඉතින් ඒ වගේ දෙයක් කියද්දී අපිට මේ කියන එක දාන්න පුළුවන්. May I come with you? ඒ කියන්නේ මම ඔයත් එක්ක එන්නද? මම ඔයත් එක්ක ආවට කමක් නැද්ද? ටිකක් අර ගෞරවයෙන් වගේ අහනකොට ඒ විදිහට අපිට කියන්න පුළුවන්. එහෙනම් අපෝසරයක් බලන්න. I also like to go to temple. May I come with you? ඒ කියන්නේ මමත් පන්සල් යන්න ආසයි. මම ඔයත් එක්ක එන්නද කියලා තමයි මේ අහලා තියෙන්නේ. එහෙනම් ඒකත් ලේසි වාක්‍යයක්. ඊට පස්සේ කියනවා that's a good idea. We can worship Lord Buddha and we can meditate too. අපෝ බලන්න that's a good idea. ඒ කියන්නේ ඒක හොඳ අදහසක්. that's a good idea. ඒ කියන්නේ ඒක හොඳ අදහසක්. ඊට පස්සේ කියනවා we can worship Lord Buddha and we can meditate too. We can worship Lord Buddha and we can meditate too. මම චුට්ට කියන්න. We can worship Lord Buddha. ඒ කියන්නේ අපිට බුදුන් වඳින්න පුළුවන්. worship ඒ කියන්නේ වඳිනවා. We can worship Lord Buddha. worship Lord Buddha කියන්නේ බුදුන් වඳිනවා. We can worship Lord Buddha and we can meditate too. We can meditate too. meditate කියන්නේ භාවනා කරනවා. එහෙනම් අපිට භාවනා කරන්නත් පුළුවන් කියලා තමයි මේ කියන්නේ. meditate කියන්නේ භාවනා කරනවා. meditation කියලා කිව්වනම් භාවනාවට තමයි meditation කියලා කියන්නේ. meditate කියන්නේ නම් භාවනා කරනවට. ඒ කියන්නේ අපිට බුදුන් වඳින්න පුළුවන්, අපිට භාවනා කරන්නත් පුළුවන් කියලා තමයි මේ කියන්නේ. අපහු බලන්න that's a good idea. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් that's a great idea. එහෙම කියන්නත් පුළුවන්. that's a good idea. We can worship Lord Buddha and we can meditate too. ඒ කියන්නේ ඒක හොඳ අදහසක්. අපිට බුදුන් වඳින්න පුළුවන්, අපිට භාවනා කරන්නත් පුළුවන් කියලා තමයි මේ කියලා තියෙන්නේ. අපි බලමු එහෙනම් ඊට පස්සේ කියනවා where's the temple Pavitra? where's the temple Pavitra? ඒ කියන්නේ පන්සල කොහෙද තියෙන්නේ පවිත්‍රා? where is the temple කියන එක තමයි මේ කෙටියෙන් ඇහුවේ where's the temple කියලා. where's the temple Pavitra? පවිත්‍රා පන්සල තියෙන්නේ කොහෙද? ඒකත් ලේසි. ඊට පස්සේ නම් ඔන්න අද පාඩමේ අන්තිම වාක්‍ය තමයි temple is located in Moratuwa. temple is located in Moratuwa. ඒ කියන්නේ පන්සල තියෙන්නේ මොරටුවේ. පන්සල පිහිටලා තියෙන්නේ මොරටුවේ කියලා තමයි කියලා තියෙන්නේ. temple is located in Moratuwa. ඒ කියන්නේ පන්සල පිහිටලා තියෙන්නේ මොරටුවේ. මොරටුවේ තමයි පන්සල තියෙන්නේ. ඉතින් ඒක තමයි මේ කියන්නේ temple is located in Moratuwa. පිහිටලා තියෙන තැනට තමයි located කියලා කියන්නේ. temple is located in Moratuwa. ඒ කියන්නේ පන්සල තියෙන්නේ මොරටුවේ. පන්සල පිහිටලා තියෙන්නේ මොරටුවේ කියලා තමයි මේ කියලා තියෙන්නේ. ඉතින් එහෙනම් ඔය වාක්‍ය ඔක්කොම ගොඩක් ලේසි. අද මම ඔයාලට කියලා දුන්න හැම වාක්‍යයක්ම මම හිතනවා ඔයාලට මේ ටික ඔක්කොම හරියට තේරෙන්නේ නැති කියලා. ඉතින් මම හැමදාම කියනවා වගේ ඔයාලා මේ ටික පුරුදු වෙන්න. ඊට පස්සේ පොඩි අයත් එක්කත් මේ ටික හරියට පුරුදු වෙන්න. එහෙනම් අපි තවත් අලුත් පාඩමකින් ලබන සතියේ හම්බ වෙමු. ඒ හම්බ වෙනකන් ඔයාලා හැමෝටම සුබ දවසක්.